Hello friends, welcome to Shamro YouTube channel. ඉතින් මේ වීඩියෝ කරා මම ඔයාලට කියලා දෙන්න යන්නේ shorts හරහා YouTube එක ඔයාලගේ channel එක draw කරගන්නේ කොහොමද. ඉතින් shorts හරහා ඔයාලගේ channel එක draw කරගන්න විවිධාකාරයේ methods තියෙනවා. There are different kind of methods. So මේ වීඩියෝ එකේදී මම ඔයාලට පැහැදිලි කරන method එක YouTube එකෙන් අලුතින් introduce කරපු method එකක්. ඒක නිසා ගොඩක් අය මේ ගැන දන්නේ නැහැ මට තේරෙන විදියට. ඉතින් මේ මෙතඩ් එක මම දැන් ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඔයාලට A to Z පෙන්නනවා. ඔයාලා මේක ෆලෝ කරන්න. ඒකට ඔයාලට තේරෙයි ඔයාලගේ channel එකේ මොකක් හරි ලොකු වෙනස්කමක් සිද්ධ වෙනවා කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයාලා ඇත්තටම YouTube ගැන ඉගෙන ගන්න කැමති නම් සහ YouTube හරහා ඔයාලට passive income එකක් can draw කරගන්න ඕනි නම් අනිවාර්යයෙන් මේ channel එක follow කරන්න. මොකද YouTube ගැන videos 300කට get වෙන්න මේ channel එකේ තියෙනවා. ඉතින් මේ process එක පැහැදිලි කරොත් මම වීඩියෝ එකට ස්ක්‍රීන් එකට share කරන්න කලින් පැහැදිලි කරන්න short videos වලට views එනවා වැඩි normally long form videos වලට වඩා. ඒ කියන්නේ viral යෑමේ ප්‍රවණතාවය. ඒකට short video එකක් දැම්මොත් ගොඩක් වෙලාවට views 1000ක්වත් එනවනේ normally එනවා. ඒකට short video එකකට long form video එකක් link කරන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට මේකෙදි සිද්ධ කරන්න ඒ වීඩියෝ එකට ගැලපෙන වීඩියෝ එක. එහෙම නැතුව වෙනස්ම වීඩියෝ එකක් link කරන්න එපා. අපි දැන් මේ link කිරීමක් කරන්නේ. ඒකට short video එක ඔයාලට මම පෙන්නන්න මෙන්න මේ වගේ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ short video එකට යටින් පෙන්නනවා ඒ වීඩියෝ එකත් එක්ක related long form video එක. ඒකට short video එක බලන කෙනෙක්ට long form video එක පෙන්නන නිසා ඒක click කරලා ඒ වීඩියෝ එකට කෙලින්ම direct වෙනවා. ඒකට long form video එකේ view count එක වැඩි වෙනවා. ඉතින් මේක තමයි සරලවම මම දැන් මේ වීඩියෝ එකේ පෙන්නන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට completely මේක බලන්න. මොකද මම YouTube analytics වලට ගිහින් ඒකෙත් පොඩි පැහැදිලි කිරීමක් කරනවා ඔයාලට මේක තවත් පහසු කරන්න. මුලින්ම කියන්න ඕනේ ඔයාලා මේ short එකකට long form video එකක් link කරන්න ඕනේ. ඒක කරන්න ඕනේ PC එකෙන්. ඒ කියන්නේ computer එකෙන්. ඔයාලගේ mobile phone එකෙන් මේක කරන්න බෑ. ඒක නිසා මම දැන් මෙතන වීඩියෝ එකක් upload කරනවා කෙලින්ම මගේ PC එකෙන් create ගිහින් upload videos ගිහින් select file ගිහින් මම මෙතනදී වීඩියෝ එක select කරනවා. ඊට පස්සේ open දෙනවා. ඊළඟට මම මේ වීඩියෝස් වලට short videos වල title description tags දාන විදිය කියා දෙන්නේ නැහැ. ඒක හැමෝම දන්න දෙයක් නිසා එහෙම දන්නේ නැත්නම් අනිවාර්යෙන් මගේ කලින් වීඩියෝස් තියෙන ඕන තරම් ඒව බලලා playlist එකක් තියෙනවා. ඒව බලලා ඔයාලා ඒක ඉගෙන ගන්න. හරි. මම ඊළඟට next කරනවා. ඊළඟට මේ add suitability කියන option එක ඔයාලට channel එකට monetize තියෙනවා නම් විතරයි මේක appear වෙන්නේ. මේ step එක නැහැ කියලා බය වෙන්න එපා කවුරුත්. හරි. ඊළඟට submit rating. ඊළඟට මේ video elements කියන එක තමයි ඇත්තටම වැදගත් ඔප්ෂන් එක. මේ shorts වලට අදාළව long form video එක link කරන ඔප්ෂන් එක. and related video කියන්නේ මේ වීඩියෝ එක ඒ කියන්නේ short video එක හා සම්බන්ධ වීඩියෝ එක, ගැලපෙන වීඩියෝ එක. ඉතින් මම මේ add කියන එක click කරලා long form video එකක් මම link කරනවා. මම මේක click කරනවා. click කරාට පස්සේ මේ වීඩියෝ එක මේ වීඩියෝ එකට link වුණා. මම දැන් පෙන්නන්න short video එකක් play කරලා long form video එක කොහොමද appear වෙන්නේ කියලා. මම next click කරනවා. next click කරනවා. unlisted දීලා මම මේක save කරනවා. හරිද? දැන් මම මේ play කරන්න යන්නේ ඇත්තටම මගේ channel එකක වීඩියෝ එකක්. මම ඔය travel කරන්න ඒ කියන්නේ day out එකක් හෝ මම hotel කොහේ හරි තැනකට ගියාම මම කරන මම සහ මගේ wife එකතු වෙලා කරන channel එක. ඉතින් මම මේකට මේ අලුතෙන් short එකක් upload කරා. ඒ short එකට මම මගේ long form video එක link කරා. මම short video එක දැන් play කරලා පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ short video එකත් එක්කම යටින් මෙන්න මෙහෙම මාරබැද්ද garden resort කියලා මෙතන වෙනම මේ තියෙන appear වෙනවා. මේක click කරපු ගමන්ම කෙලින්ම ගියා long form video එකට මම මාරබැද්ද garden resort එක ගැන කරපු වීඩියෝ එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම තමයි මේ link එක වැඩ කරන්නේ. ඒ කියන්නේ short video එකෙන් long form video එකට යනවා. ඉතින් ඔයාලට ගොඩක් views ගන්න පුළුවන් මේ ටෙක්නික් එකට. දැන් මම මේ secret tip එකක් කියා දෙනවා ඔයාලට මේ වීඩියෝ එකේ. දැන් ඔයාලා මේ වීඩියෝ එක හොඳටම engage වෙන්න ඕනි කොටස තමයි මේ කොටස. ඒකට ඔයාලා එන්න ඕනේ ඔයාලගේ YouTube analytics වලට. analytics වලට ඇවිල්ලා advanced mode වලට එන්න ඕනි. advanced mode කියන එකට ආවට පස්සේ ඔයාලා මේ මෙතන last 28 days මම වැඩි short දාන්න නැති නිසා සහ short වලට මගේ කියන්නේ මම එච්චර focus කරන්නේ නැහැ. ඒක නිසා මම පහුගිය අවුරුද්දටම දානවා. දාලා මම මෙතන filter option එක දීලා content type වලට ගිහින් මෙතනින් shorts කියන එක click කරලා apply දෙනවා. දැන් මේකෙන් මට පේනවා මගේ
හොඳට වැඩ කරපු ගැන වැඩිපුරම views ආපු ෂෝට් මොනවද කියලා. දැන් ඔයාලට මේකෙන් අයිඩියා එකක් ගත්ත හැකි ඔයාලගේ වැඩිපුරම views එන සහ ආපු ෂෝට්ස් focus කරලා ඒවට මේ විදිහට long form videos link කරන්න. ඊට ඔයාලගේ channel එක growth speed එක grow වෙන speed එක අනිවාර්යෙන් කියන්නේ මට 100% sure වගේ grow වෙන speed එක වැඩි වෙනවා කියලා. අපි live time දැම්මොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ මෙන්න මේ වීඩියෝ ෂෝට් වලට තමයි වැඩිපුරම views ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ෂෝට් වලට වෙනම ඇතුළට ගිහින් ඔයාලට පුළුවන් මේ link කරන්න long form videos. ඉතින් ඒක සුපිරි මෙතඩ් එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා ඇත්තටම ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මොකද මේක පොඩි දෙයක් වුණත් මේක ගොඩක් වැදගත් දෙයක්. ඉතින් මේක ඇප්ලයි කරලා ඔයාලගේ රිසල්ට් ආවොත් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ආපහු ඔයාලා කමෙන්ට් එකක් දාන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.